අයිබෝන් කියලා හැම කෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා Andro LK YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ගොඩක්ම ලස්සන WhatsApp stickers ඔයාගේ WhatsApp එකට add කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මේ විදිහට WhatsApp stickers add කරගන්න කියලා. ගොඩක් අය කරන්නේ වෙන අය වෙන stickers favorite එකට add කරගෙන save කරගන්න එක. ඒත් ඔයාලට අද වීඩියෝ එක බලුවට පස්සේ පුළුවන් ඔයාගේම WhatsApp එකට අලුත්ම stickers add කරගන්න ඔයාට කැමති ඒවා. ඉතින් ඔයාලගේ girlfriend ව boyfriend ව පුදුම කරන්න විතරක් නෙවෙයි ඔයාගේ යාළුවෝ පවා පුදුම කරන්න පුළුවන් මේ විදිහ ගොඩක් ලස්සන ස්ටිකර්ස් මේ අද කතා කරන විදිහෙන් ඔයාගේ WhatsApp එකට add කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ස්ටිකර්ස් add කරගන්නේ කියලා. හරි ඉතින් ඔයාලට මුලින්ම කරන් තියෙන්නේ Play Store එක open කරගන්න එක. Play Store එක open කරගෙන මේකට අවශ්‍ය අදාළ කරන stickers pack තියෙන applications ටික ඔයාලට download කරගන්න වෙනවා. ඔයාලට Play Store එකේ මේ විදිහට WhatsApp stickers කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට ගොඩක් stickers pack තියෙන applications බලා ගන්න පුළුවන්. ඉතින් මේ applications ඔයාලා install කරගෙන ඔයාලට අදාළ sticker pack එක ඔයාගේ WhatsApp එකට add කරගත්තට පස්සේ මේ applications අයින් කරන්න පුළුවන්. ඒක නිසා ඔයාගේ phone එකේ ඉඩ පිරෙන්නෙත් නැහැ. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේ applications ඇතුළට ගිහිල්ලා ඒවයි තියෙන screenshots එහෙම බලලා ඔයාට ආස කරන stickers pack තියෙන applications තියෙනවා නම් ඒවා ඔයාගේ phone එකට install කරගන්න එක. ඉතින් ගොඩක් applications වල ගොඩක් ලොකු size එකක් බලා ගන්න නෑ. MB 20 30 මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ applications හොයාගන්න අමාරුයි වගේ නම් මම පල්ලෙහා description එකේ මේ applications වල links දාලා තියෙනවා. ඒ links වලින් යන්න. එතකොට ඔයාලට මේ applications ලේසියෙන්ම හොයාගෙන download කරගන්න පුළුවන්. ඉතින් මම දැනට මේ විදිහට applications 5ක් විතර install කරගන්නම්. මේ applications හැම එකකම වගේ අපිට එකම interface එක තමයි බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට හැම ඇප්ලිකේෂන් එකෙන්ම කොහොමද ස්ටිකර්ස් ඇඩ් කරගන්නේ කියලා කියා දෙන්නේ නැතුව ඇප්ලිකේෂන්ස් එකක දෙකක මේ විදිහට ස්ටිකර්ස් ඇඩ් කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියා දෙන්නම්. හරි ඉතින් මෙන්න තියෙනවා මම ඉන්ස්ටෝල් කරගත්ත ඇප්ලිකේෂන්ස් ටික. ඔයාලට වෙනවා වෙනස් විදිහේ ඇප්ලිකේෂන්ස් පහක් මෙතන තියෙනවා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේ අවශ්‍ය ඇප්ලිකේෂන්ස් වලට එකින් එකට ගිහිල්ලා ඒ තියෙන ස්ටිකර්ස් පැක් ටික WhatsApp එකට ඇඩ් කරගන්න එක. මේ ඇප්ලිකේෂන්ස් වලින් එක ඇප්ලිකේෂන් එකක් තෝරගෙන අපි බලමු කොහොමද WhatsApp එකට ස්ටිකර්ස් ටික ඇඩ් කරගන්නේ කියලා. ඔයාලා Android channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා notification bell එක click කරන්න දැම්මම. මම මෙන්න මේ විදිහට මෙතනින් එක ඇප්ලිකේෂන් එකක් මෙහෙම ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට ස්ටිකර්ස් පැක් මෙතන ගොඩක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එකේ මේ විදිහට 10ක් 15ක් විතර තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ස්ටිකර් පැක් එක තෝරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඒ පැක් එකට අදාළ හැම ස්ටිකර් එකක්ම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට යටින් බලා ගන්න පුළුවන් බටන් එකක් තියෙනවා add to WhatsApp කියලා. ඔයාලට කරන් තියෙන්නේ මේක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ආපහු මේ විදිහට අහනවා ඔයාලට මේක WhatsApp එකට add කරන්න ඕනද කියලා. ඔයාලට තියෙන්නේ add කියන එක උඩ press කරන්න. සමහර වෙලාවට ඔයාලට advertisement එකක් එහෙම play වෙයි. ඒක තප්පර 5කින් close කරන්න. දැන් ඔයාලා add කරපු stickers ටික WhatsApp එකේ තියෙනවා බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට මේ විදිහට හැම sticker pack එකක්ම WhatsApp එකට ලේසියෙන්ම add කරගන්න පුළුවන්. ඉතින් අනිත් application හැම එකක්මත් වැඩ කරන්නේ මේ විදිහටම තමයි. මේ වගේම interface එකක් තමයි ඒ applications වලත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය කරන stickers pack ටික add කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට WhatsApp එක open කරලා බලන්න පුළුවන්. WhatsApp එකේ ඔයාලා add කරපු හැම sticker එකක්ම මේ විදිහට categories විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක බලුවට හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙත් දවසක මේ වගේම වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු.